ඔබසම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම සන්ධ්‍යා. හුඟක් දවසකට පස්සේ මම අද ඔයගලන්ට කියලා දෙන්නේ මේ princessline ගවුමක් කපා ගන්න විදිය. sleeves දාලා sleeves නැති එකකුත් කපා ගන්න පුළුවන්. මේ දෙකෙන් කැමති එක ඔයගලන්ට කපා ගන්න පුළුවන්. මම මේකට use කරලා තියෙන stretch fabric එකක්. එතකොට ඔයගලන් trace කරගන්න ඕනේ. ඔයගලන්ට මම මගේ YouTube channel එකේ දාලා ඇති කොහොමද jersey මැටීරියල් එකකින් බ්ලොක් එක හදාගන්නේ කොහොමද කියලා. ඒ බේසික් බ්ලොක් එක අපිට අවශ්‍යයි. මේ ෆ්‍රන්ට් එක, මේ බෑක් එක. ඕකේ. දැන් මේ ෆ්‍රන්ට් එක අරගෙන ඒක බලන්න වේස්ට් එක හතරෙන් බෙදලා අඟල් භාගයක් එකතු කරගෙන තියෙනවා මම මේ ඩාට් එකට. මේ පොඩි ඩාට් එකක් අවශ්‍ය වෙනවා. හිප් ලයින් එක හතරෙන් බෙදලා ගත්තොත් ඇති. මේ ජර්සි රෙද්දක් නේ කැදෙන හින්දා. එතකොට ඉස්සලාම අපි කර අවශ්‍ය ගානට ඩීප් කරගන්නවා. එතකොට මෙතන ඉඳලා අපි ලකුණු කරනවා 3.5 inches 3.5 inches 2 inches ලකුණු කරලා මේක ලස්සනට කර ඇඳ ගන්න. මේ විදිහට කර ඇඳ ගන්න. ඕකේ. එතකොට මෙතන ඉඳලා 1 inch විතර ඇතුළට කරලා මේ විදිහට කර මේ ස්ලීව් එක ඇඳ ගන්න. ඕකේ. දැන් මේක ඇඳගත්තට පස්සේ මේක කපලා දාන්න. මේ ගවුමේ හොඳ දෙයක් තියෙන්නේ මේ බ්ලොක් එක ෆ්‍රන්ට් එකටයි බෑක් එකටයි දෙකටම යූස් කරන්න පුළුවන්. එතකොට බෑක් එකක් අලුතෙන් හදන්න අවශ්‍ය වෙන්නේ. මේකෙන්ම අපිට බෑක් එකත් හදාගන්න පුළුවන්. ඔයාලට බෑක් එකේ කර ඩීප් වැඩි කියලා හිතනවා නම් කර ඩීප් එක මෙම් පොඩ්ඩක් උසට කරලා විතරක් ඇඳ ගන්න. ඒක මැටීරියල් එකෙන් කපනකොටම ඇඳ ගන්නත් පුළුවන්. ඊට පස්සේ අපි අත්කට දිගේ 3න් 1ක ප්‍රමාණයක් ලකුණු කරලා මේ විදිහට ඩාට් එක ළඟට කර්ව් එකක් ඇඳ ගන්න. ඇඳගෙන මේ ඩාට් අතර පරතරය ඔයගොල්ලෝ දන්නවනේ බ්ලොක් එකේ තියෙනවානේ මේ විදිහට ලයින් එකක් ඇඳ ගන්න පල්ලෙහාට. දැන් මේ ඩාට් එක අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. අපි කපලා දානවා. මේ විදිහට කොටස් දෙක වෙන් කර ගන්න. මේක ඉතාමත් ඉක්මනින් කපා ගන්න පුළුවන් බ්ලොක් එකක්. බලන්න මේ ඩාට් එක මේ විදිහට අරන් දාන්න. Oops, sorry. Okay. Then front 1, front 2. Center line. Unfold. මේ පෙරමැත නැම්මට කපා ගන්න. දැන් අපි මේකේ හරි මේ කොටසේ හරි මැද හොයලා ඒකේ ඉඳලා මේ හිප් එක දක්වා මේ විදිහට රේඛාවක් අඳ ගන්නවා. අඳලා මේ බලන්න මම කරන දේ. මේ වගේ හිප් එකේ ඉඳලා අඟල් එකක් විතර උඩට කරලා මේ අතටත් රේඛාවක් අඳ ගන්නවා. මේ අතටත් රේඛාවක් අඳ ගන්නවා. ඇඳලා මේ විදිහට කපන්න. අපිට මේ පැත්ත කපලා පළල් කරන්න බෑ. මොකද මේක නැම්මට කපලා තියෙන හින්දා. ඒ හින්දා මම මේ පැත්ත විතරයි කපන්නේ. කපලා මේ විදිහට කොලයක් අරගෙන කොලේ මේ විදිහට තියලා අලව ගන්න. මේ අලවනකොට මෙතනට මේ ෆ්ලෙයාර්ඩ් එක ලස්සනට එන්න ඕනේනේ. 8 inches 8 inches ඉඳ තියාගෙන අලවන්න. ඒ කියන්නේ අඟල් 8ක් ඉඳ තියාගෙන අලවන්න. මම මේ පොඩි බ්ලොක් එකේ හින්දා පොඩි ප්‍රමාණයට ගන්නේ. මේක නැම්මටම තියාගන්න. ඊළඟ මේ විදිහට අලව ගන්න. මේක නැම්මටම තියාගන්න නේ මේ පැත්ත. sorry.
ඔයගලන් චෙක් කරලා බලන්න ඕනේ දෙයක් තමයි ඔයගොල්ලෝ චෙක් කරලා බලන්න ඕනේ දෙයක් තමයි දැන් මෙතන ඉඳලා මෙතනට තියෙන ප්‍රමාණය මෙතනක් තියෙනවද කියන එක. ඒ කියන්නේ මේ රේඛාව මේ විදිහට මේ රවුමට මේ ලස්සන්ට එන්න ඕනේ. මේ විදිහට. Okay. මෙතන 8 inches. දැන් මේකට ඔයගලන්ට පුළුවන් මැහුම් වාසි තියලා කපා ගන්න. මෙතන උලක් වගේ හිටින්න කපන්න එපා. මේ විදිහට පොඩ්ඩක් කර්ව් වෙලා යන විදිහට නේ. මේ විදිහට කර්ව් වෙලා යන විදිහට කපන්න. මේක ෆ්‍රන්ට්. දැන් මේ කොටසත් මේ හිප් ලයින් එකේ ඉඳලා මෙතන ඉඳලා ඉහළට අඟලක් ප්‍රමාණයක් ලකුණු කරන්න. මේ පැත්තටත් අඟලක් ප්‍රමාණයක් ලකුණු කරන්න. ලකුණු කරලා මේකේ හරි මැද හොයලා දැන් මේ විදිහට කපන්න. මෙතන වෙන් කරන්න එපා. දැන් මේක අරගෙන මේ විදිහට අලව ගන්න. අලවනකොට මේ පැත්තට තියාගන්නේ සම්පූර්ණයෙන්ම මේ ඉඩ ප්‍රමාණයට තියාගන්නේ අපි අඟල් 5ක්. මේකට වඩා මේක මම අඩුවට අරන් තියෙන්නේ මොකද ෆ්ලෙයාර්ඩ් එක දෙපැත්තම ගොඩාක් ගන්න අවශ්‍ය වෙන්නේ මේ ගවුමේ ඒ විදිහට තියෙන්නේ ඒක ලස්සනට තියෙනවා මේ මිම්ම. Okay. අඟල් 5ක් එන්න ඕනේ. 5 inches. මේක මේ විදිහට ලස්සනට යා කරගන්නවා. එතකොට එච්චරයි තියෙන්නේ. මෙතන ලස්සනට කර්ව් වෙලා ගන්න හදා ගන්න. මෙච්චරයි. Okay. front back දෙකම මේකෙන් කපා ගන්න පුළුවන්. Okay. දැන් බලන්න මේ දෙක මේ ආවහම ලස්සනට ෆ්ලෙයාර්ඩ් එක හොඳට හිටිනවා. මේක ජර්සි රෙඩ් දෙකෙන් කපා ගත්තාම ගොඩක් ලස්සනයි. ඉතින් මම හිතනවා ඔයගොල්ලන් යම් කිසි දෙයක් ඉගෙන ගත්තා කියලා. නැවත හම්බ වෙනතුරු ඔබ සමට පුදු සරණයි JCP time මම සන්ධ්‍යා learn it do it